ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. ලන්ච් එක මේ විදිහට කරකවලා මේ පැත්තට දානවා. රවුමක් මෙහෙම කරකවලා මෙතෙන්ට ගන්න. අයිබෝ. නන්චාකු අපේ ඇඟට ගහලා කරකවන. එහෙම නැත්නම් අපේ කකුලට ගහලා කරකවන ටෙක්නික් එකට නන්චාකු රිස්ට් රෝල් එකක් එකතු කරන්න බැරිද? එහෙනම් අපි අද බලමු නන්චාකු ලෙග් ටච් ස්පින්. එහෙම නැත්නම් නන්චාකු කකුලට ගහලා ගන්න ටෙක්නික් එකට නන්චාකු හිප් රිස්ට් රෝල් එක එකතු කරලා නන්චාකු කොම්බෝ ට්‍රික් එකක් කරන්නේ කොහොමද කියලා. අද අපේ ටෙක්නික් එකේ ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා. එකක් තමයි නන්චාකු ලෙග් ටච් ස්පින්. එහෙම නැත්නම් නන්චාකු කකුලට ගහලා කරකවන එක. අනික තමයි නන්චාකු හිප් රිස්ට් රෝල් එක. ඒ කියන්නේ බේසික් රිස්ට් රෝල් එක හිප් එක වටේට කරකවන ටෙක්නික් එක. ඉතින් අපි මේ ටෙක්නික් දෙක එකතු කරන්න කලින් චුට්ටක් මේ ටෙක්නික් දෙක වෙනම මතක් කරගෙනමු. රයිට්. අපේ පළවෙනි පාර්ට් එක. ඒ කියන්නේ නන්චාකු ලෙග් ටච් ස්පින් එක. මේකදී අපි කරන්නේ නන්චාකු මේ විදිහට තියාගෙන විරුද්ධ දිනට දාලා කකුල උස්සන ගමන් මෙහෙම වද්දලා ආයෙත් විරුද්ධ දිනට අරන් මේ විදිහට සාමාන්‍යයෙන් නතර කරගන්න. නන්චාකු වල තිබුණා 1 2 3 4 5 6. මෙන්න මේක තමයි ටෙක්නික් එක. මේක මම ඔයාලට කලිනුත් වීඩියෝ එකක් දුන්නා. ඒක තාම බැලුවේ නැත්නම් මෙන්න මෙතන යන කාටෙන් කියලා ඔයාලට ඒක බලලා එන්න පුළුවන්. අපේ අනිත් කොටස තමයි නන්චාකු බේසික් රිස්ට් රෝල් එක ඉන වටේ කරකවන්නේ. නන්චාකු බේසික් රිස්ට් රෝල් එක කියන්නේ මෙන්න මේ විදිහට නන්චෙක් කරකවන්නේ. මේක අපි සාමාන්‍යයෙන් ටෙක්නික් එක කරද්දී නම් මෙතන තිබිලා විරුද්ධ දිනට දාලා මෙන්න මේ විදිහට මේ පැත්තට මේ විදිහට මේ පැත්තට ඉන දෙපැත්තට නන්චෙක් කරකවන එක තමයි කරන්නේ. මේක තනි අතේ අත වටේට කරගෙන එක වෙන්නේ. නන්චෙක් තිබිලා 1 2 මෙන්න මේක තමයි අපි දෙවනි කොටස විදිහට අපේ ටෙක්නික් එකේදී පාවිච්චි කරන්නේ. රයිට්. අපි යමු අපේ පළවෙනි ටෙක්නික් එකට. මේකෙදිත් අපි පුරුදු විදිහටම නන්ච් එක මේ විදිහට කරේ තියාගන්නවා. ඊට පස්සේ අපේ පළවෙනි ස්ටෙප් එක අපි නන්ච් එක විරුද්ධ වෙනට දානවා. අපි නන්ච් එක අල්ලගෙන ඉන්න අත පැත්තෙම දැන් මම අල්ලගෙන ඉන්නේ දකුණු අතෙන්. ඒ නිසා මම දකුණු කකුල කියලා පාවිච්චි කරනවා. දකුණු කකුල උස්සන ගමන් නන්ච් එක මේ විදිහට මෙතෙන්ට අරගෙන යනවා. ඉතින් ඔයාලා මේ ටෙක්නික් එක දැන් දන්නවා. නන්ච් එක මෙහෙම තිබිලා මේ විදිහට වදන ටෙක්නික් එක ඔයාලා දන්නවා. මේකෙදී අපි කරන්නේ නන්ච් එක මෙතන තිබිලා 1 2 3 මෙතනින් නතර කරගන්නවා. කලින් නම් අපි ආයෙත් මේ පැත්තට දාලා උඩට දාලා ටෙක්නික් එක ඉවර කරනවා. හැබැයි මේකෙදී එහෙම කරන්නේ නැහැ. නන්ච් එක මෙතන තිබිලා 1 2 3 මෙන්න මෙතනින් අපි ගන්නවා අපේ රිස්ට් රෝල් එක. අපි මේකෙදී මෙතන ගොඩක් කරලා නතර කරන් ඉන්නේ නැහැ. මෙතෙන්ට ආපු ගමන් නන්ච් එක මේ විදිහට කරකවලා මේ පැත්තට දානවා. ඊට පස්සේ අපි පළවෙනි ස්ටෙප් එකේදී නැත්නම් පළවෙනි කොම්බෝ ට්‍රික් එකේදී කරන්නේ නන්ච් එක නිකම්ම මේ විදිහට උඩට ගේනවා. ඉතින් ඔයාලා දැන් නන්ච් එක මේ විදිහට උඩට ආවොත් මේ විදිහට උඩට ආවොත් නතර කරන විදිහ දන්නවා. රවුමක් මෙහෙම කරකවලා නන්ච් එක නතර කරගන්නවා. නුහුරු විදිහට නන්ච් එක අතට අහුවලා තියෙනවා. රයිට්. දැන් අපිට පුළුවන් අපේ කොම්බෝ ට්‍රික් එක සම්පූර්ණයෙන් කරන්න. අපේ පළවෙනි ස්ටෙප් එක එහෙම නැත්නම් නන්ච් එක ස්ටාර්ට් කරන මේ ටෙක්නික් එක පටන් ගන්න තැන තමයි මෙතන. මෙතන තිබිලා තමයි අපි ටෙක්නික් එක පටන් ගන්නෙ. ඉස්සෙල්ලා මේ පැත්තට දැම්මා. ඊළඟට කකුල උස්සනකොටම මෙතන වැද්දුවා. ආයෙත් මෙතෙන්ට ගත්තා. දැන් මෙතනින් රෝල් එකක්. එහෙම නැත්නම් රෝල් එකේ හාෆ් එකක් කරකවලා මෙතෙන්ට ගත්තා. මෙතනින් කරට දැම්මා. රවුමක් එළිය නිකන් කරකවලා ඉස්සරහට දාලා නතර කරා. මෙන්න මේක තමයි අපේ ටෙක්නික් එක. අපි මේක කවුන්ට් වලට කරලා බලමු. මෙතන ඉඳලා තමයි අපි ටෙක්නික් එක පටන් ගන්නෙ. 1 2 3 4 5 6 අපි මේක චුට්ටක් සයිඩ් එකකට කරලා බලමු. අපි නන්ච් එක පටන් ගන්න මෙතන තිබිලා 1 2 3 4 5 6. ඉතින් මේක හරිම පහසු ටෙක්නික් එකක්. දැන් ඔයාලට පුළුවන් මේක හෙමින් සැරේ ඔයාගේ ස්පීඩ් එකට හදාගන්න. ඉතින් දැන් අපි බලමු අද අපේ දෙවනි ටෙක්නික් එක මොකක්ද කියලා. අපේ දෙවනි කොම්බෝ ට්‍රික් එක අපේ පළවෙනි එකට වඩා පොඩි වෙනස්කමයි තියෙන්නේ. අපි මේකෙදි නන්ච් එක කලින් වගේම මෙතන තිබිලා පටන් ගන්නවා. ඒ ටෙක්නික් එක ඒ විදිහටම යනවා. 1 2 3 4 5 මෙතෙන්ට එනකම් කිසිම වෙනසක් වෙන්නේ නැහැ. වෙන මෙතනින් විතරයි ටෙක්නික් එක වෙනස් වෙන්නේ. අපේ කලින් ටෙක්නික් එකේදී නම් අපි මෙයා මෙහෙම තිබිලා මේ විදිහට රවුමක් කරකවලා නතර කරා. නමුත් මේ ටෙක්නික් එකේ මෙයා මෙතන තිබිලා මේ විදිහට රිස්ට් රෝල් එකකින් තමයි ටෙක්නික් එක නතර කරන්නේ. ඉතින් මේකේ තියෙන පුංචි වෙනස්කම තමයි ටෙක්නික් එක ඉවර කරද්දී නිකන් කරකවන්න නැතුව රිස්ට් රෝල් එකෙන් මේක නතර කරන එක. අපි මේක ආයෙත් කවුන්ට් වලට කරලා බලමු. අපි ටෙක්නික් එක පටන් ගන්නේ නන්ච් එක මෙතන තියාගෙන. 1 2 3 4 5 6 මෙන්න මේක තමයි අපේ ටෙක්නික් එක. අපි චුට්ටක් මේක සයිඩ් එකකට කරලා බලමු. 1 2 3 4 5 6 දැන් ඔයාලට පුළුවන් මේ ටෙක්නික් එකත් ඔයාගේ ස්පීඩ් එකට ප්‍රැක්ටිස් කරගන්න. අපි බලමු අද අපේ තුන්වෙනි ටෙක්නික් එක මොකක්ද කියලා.
ඇත්තටම අපේ 1 2 3 මේ ටෙක්නික් තුනම එක ළඟ යන ටෙක්නික්. මේ තුනේම අන්තිමට නතර කරන තැනින් තමයි වෙනස් වෙන්නේ. අද අපිට අලුත් කෑල්ලක් එකතු වෙනවා. මෙච්චර කාල ඔයාලා දැනගෙන හිටියා නංචක මේ විදිහට නුපුරු පැත්තට අහුවෙලා මෙහෙම කරේ තියෙන වෙලාවක රවුමක් මෙහෙම කරකවලා මෙතෙන්ට ගන්න. හැබැයි අපිට නංචක ඒ විදිහටම නුපුරු පැත්තට අහුවෙලා නංචක ඉනේ තියෙන වෙලාවක අපිට බැරිද මෙයා රිස්ට් රෝල් එකකින් උඩට ගන්න. මොකද බැරි? නංචක මෙතන තියෙන එක අපිට මේ විදිහට උඩට අරගන්න පුළුවන්. රිස්ට් රෝල් එකක්. එහෙම නැත්නම් මේක රෝල් එකක් විදිහට නෙමෙයි. නිකන් මෙතන චේන්ජ් වෙන එකක් විතරයි වෙන්නේ. නංචක මේ විදිහට අහුවෙලා මෙහෙම ඉනේ තියෙනකොට නංචක මේ විදිහට ඉනේ තියෙනකොට අපි කරන්නේ මෙයා ඇවිල්ලා මේ යටින් එන මීටර මෙහෙම ඇවිල්ලා අපේ අත උඩට මෙහෙම වැටෙන්න දෙනවා. මේ විදිහට අතර සෙට් වුණාම මේ කලින් අල්ලන් හිටපු මීටර ඇතෑරලා එයා කෙලින්ම කරට දා ගන්නවා. ඉතින් ඔයගලන්ට තේරෙන්නේ නැති මේක ස්ලෝ කරද්දී ඒ අදාළ විදිහට එහෙම නැත්නම් ඒ ලස්සන විදිහට එන්නේ නැහැ. ඒ නිසා අපි චුට්ටක් වේගෙන් මෙයා මේ විදිහට උඩට අරගන්න. එතකොට අපිට සාමාන්‍ය විදිහට ඉස්සරහට රවුමක් කරකවලා අපේ ටෙක්නික් එක නතර කරන්න පුළුවන්. මෙන්න මේක අපි අපේ තුන්වෙනි කොම්බෝ ට්‍රික් එකේදී එකතු කරගන්නවා. රයිට්. අපි නංචක මෙතන තියාගන්න. ඔක්කොම ටික කලින් විදියමයි. නංචක මේ පැත්තට දැම්මා. මේ විදිහට කකුලේ වැද්දුවා. මෙතෙන්ට ගත්තා. මෙතනින් රිස්ට් රෝල් එක මෙහෙම කරකවලා මෙතෙන්ට අරගෙන කලින් වගේ නිකන් උඩට දාන්නේ නැහැ. දැන් අපි මෙයාව මේ විදිහට කරකවලා උඩට දාගන්න. ඊට පස්සේ මෙතනින් තවමක් කරකවලා ටෙක්නික් එක නතර කරගන්න. අපි නැවතත් මේ ටෙක්නික් එක බලමු. මොකද අලුත් කෑල්ලක් අපිට එකතු වුන නිසා නංචක මෙතන තියාගෙන 1 2 3 4 මෙන්න මෙතන නතර කරගන්න. මෙතන ඉඳලානේ අපිට අලුත් කෑල්ල එකතු වුනේ. දැන් අපි නංචක මේ විදියට ඉස්සරහට පද්දන ගමන් කරට ගන්නවා. අපි ආයෙත් මේ කෑල්ල බලාගමු. මෙහෙම තිබිලා මෙයා මෙහෙම ඉස්සරහට පද්දන ගමන් ටෙක්නික් එකේදී මෙයා ඉස්සරහට විසි වෙන්න දෙන්නේ නැහැ. නංචක මෙහෙම අහුවෙච්ච එක මේ විදියට ඉස්සරහට පද්දිලා අපේ අතටම ආයෙ සෙට් වෙන්න ඕන. එහෙම නැති වුණොත් මෙයා උඩින් ඉස්සරහට විසිලා යාවි. අපේ ටෙක්නික් එක කැත වෙනවා. දැන් අපි කවුන්ට් වලට මේ ටෙක්නික් එක කරමු. නංචක මෙතන තියාගත්තා. 1 2 3 4 5 6. අපි මේක සයිඩ් එකට කරලා බලමු. නංචක මෙතන තියලා තමයි පටන් ගන්නෙ. 1 2 3 4 5 6. දැන් අපි යමු අපේ හතරවෙනි ටෙක්නික් එකට. මේකෙදී අපි කලින් වගේ half wrist roll එක නැත්නම් half hip wrist roll එක නෙමෙයි full wrist roll එකම පාවිච්චි කරනවා. ඉතින් මේකෙත් මුල ටික නම් කිසිම වෙනසක් නැහැ අපේ කලින් ටෙක්නික් වගේම. අපි ඒක නිසා නංචක මෙතන තියාගෙන අපේ වැඩේ පටන් ගන්නවා. පළවෙනි ස්ටෙප් එක අපි නංචක මේ විදියට විරුද්ධ වෙනට දානවා. දෙක අපි මෙයා මේ විදියට කකුලේ හප්පනවා. ඊට පස්සේ මෙයා මෙතෙන්ට එනකොටම wrist roll එකකින් එක කොටසක් පළවෙනි කොටස කරකවලා මේ පැත්තට දා ගන්නවා. හැබැයි මෙතනින් උඩට ගන්න යන්නේ නැහැ. ආයෙත් රෝල් එක කරකවලා මේ පැත්තට දාගන්න. දැන් අපි මෙයා සාමාන්‍ය විදිහට මේ පැත්තට අරන් කරට දාලා ටෙක්නික් එක නතර කරනවා. අපි මේක ආයෙත් සැරයක් බලමු. නංචක මෙතන තිබිලා අපි පටන් ගත්තා. 1 2 3 4 5 6 7 8. මේකෙදී වෙනසකට වෙන්නේ අපි half wrist roll එක full wrist roll එක පාවිච්චි කරන එක විතරයි. ඉතින් අද අපේ ටෙක්නික් එක ගැන ඔයා මොකද හිතන්නේ? අනිවාර්යෙන් ඔයාගේ අදහස බලෙන් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා තවමත් මම subscribe කරන්න නැත්නම් subscribe කරන්න, bell icon එක click කරලා තියාගන්න. වීඩියෝ එක හොඳ නම් like කරන්න, share කරන්න. දිගටම රැඳිලා ඉන්න යාකා මාස්ටර් එක තවත් මේ වගේ සුපිරිම වීඩියෝ එකකින් නැවත හමු වෙමු.